සුබ උදෑසනක්, ආශිර්වාදමත් ඉතාමත් යහපත් දවසක්. ඉතින් දේව දරුවනේ, අද දවසේ මේ උදෑසන ඔබට යහපත්ම පණිවිඩයක් රැගෙන එන අතරතුර ඔබට අද දවසේ යහපත පමණයි නියමිත කර තිබෙන්නේ. ඒක ඔබ පිළිගත යුතුම වෙලා තිබෙන දෙයක්. ඒක ඉතාමත් අනර්ඝයි. ඔබට යහපත පමණයි අද දවසේ සිදුවීමට නියමිත වෙලා තිබෙන්නේ. ඒ වගේම අපි බයිබලයේ පොඩි වචනයක් බලමු. ඉතාමත් අනර්ඝ වචනයක්. දෙවියන් වහන්සේගේ වචනය මෙනෙහි කිරීමෙන් ගින්න අවුල ගන්නට අවශ්‍යයි. අප තුළ ගින්නක් තිබෙනවා. ඒ ගින්න අවුල ගන්න නම් මේ උදෑසන ඔබ දේව වචනය මෙනෙහි කරන්නට අවශ්‍ය වෙලා තිබෙනවා දේව දරුවනි. ඉතින් දෙවියන් වහන්සේගේ වචනය මෙහෙම කියනවා, මාගේ සිත මා තුළ උණු විය. මා මෙනෙහි කරද්දීම ගින්න ඇවුලුණේය. එවිට මාගේ දිවෙන් කතා කළෙමි. ගීතිකා 39 වෙනි ගීතිකාවේ තුන්වෙනි පදය ඒ ආකාරයට අපිට ප්‍රකාශ කරලා තිබෙනවා. මෙතන ගීතිකාකරු මෙතන ප්‍රකාශ කරනවා, මා මෙනෙහි කරද්දී, දෙවියන් වහන්සේගේ වචනේ මම මෙනෙහි කරද්දී ගින්න ඇවුලුණේය. අද උදෑසන ඔබට යම් ජ්වලිතකමක්, යම් නිර්මිතකමක්, යම් ජීවනය ජවයක් සහ ගින්නක් ඔබ තුළ අවුල ගන්නට අවශ්‍යයි නම් ඔබට වෙන දෙයක් නෑ. ඔබට තිබෙන දේව වචනය මෙනෙහි කරන්න, දේව වචනය කියවන්න, දේව වචනය මෙනෙහි කරන්න. එවිට ඔබටත් මේ ගීතිකාකරු කියන වගේ ඒ ගින්න ඔබ තුළ අද දවසේ ඇවිලෙන්නට යනවා. ඒක ආත්මික ගින්නක්. ඒක ආත්මික ගින්නක්. ඒක මොකද දේව වචනය තුළ අපිට ලැබෙන්නේ ආත්මික ගින්න. ඉතින් ගීතිකාකරු කියනවා මම මෙනෙහි කරද්දී ගින්න ඇවුලුණා. ඒ මෙනෙහි කරන, ඒ මෙනෙහි කරන, ඒ, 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 ඒ මෙනෙහි කිරීම කරන කොටගෙන ඔහු මෙතන ප්‍රකාශ කරනවා. ඒක ආත්මික ගින්නක්. ඒක ඔබගේ අවබෝධය අවුලවයි. හලෙලූයා. රබහන්තුරුබා. ඒක ඔබගේ අවබෝධය අවුලවන ගින්න, ගින්න කියන ආලෝකයයි. එතකොට ඔබ තුල අද දවසේ ඔබ මේ ගින්න අවුලගත් විට ඔබට නොපෙනෙන සියලු දේ ඔබ දකින්න යනවා. ඔබට එළිදරව් පෙනෙන්නට යනවා. ඔබට හිතන්න බැරි දේවල් ඔබට දකින්න පුළුවන්. මොකද ආලෝකයේ ගින්න ඔබ තුල ඇවුලුණට පස්සේ ඔබ සිතන, හිතන, දකින, කතා කරන දේවල් වෙනස් තලයකට වෙනස් වෙන්නටම යනවා දේව දරුවනේ. ඉතින් මේ උදෑසන මම ඔබට ඇදහිල්ලේ ප්‍රකාශනයක් ගෙනල්ලා තිබෙනවා. ඔබට පුළුවන් මාත් එක්ක මේක ප්‍රකාශනය කරන්නට. මං ප්‍රකාශන කරන පසු මං ප්‍රකාශ කරන යත් එක්ක. එහෙම නැත්නම් ඔබට පුළුවන් මේකට ඇහුම්කන් දීලා ඔබ මෙනෙහි කරන්න. මේක අනිවාර්යෙන් ඔබට ආශිර්වාද කෙන එක සැකයක් නැත. ඉතින් ආදර පියාණනි, මාගේ හදවත තුළ දැවෙන ඔබගේ වචන නිසාත් ඔබගේ සත්‍ය හා මාගේ ජීවිතයේ අරමුණ නිර්භීතව ප්‍රකාශ කිරීමට මා උද්‍යෝගිමත් කරන නිසා ඔබගේ කැමැත්ත පොළොව මත හා මනුෂ්‍යයන්ගේ ජීවිතවල මුළු ලෝකෙම බලගැන්වීමට නිර්භීත කරන නිසාත් මම ඔබට ස්තුති කරමි. මාගේ ජීවිතයේ හැම කොටසක් තුළින්ම ඔබගේ මහිමය ප්‍රකාශ කරමි. පිළිබිඹු කරමි යේසුස් වහන්සේගේ නාමයෙන්. ඉතින් මාගේ සහෝදර සහෝදරියනි, අද දවසේ ඉතාම බලවන්තම වචනයක් මේ උදෑසන ස්වාමින් වහන්සේ අපිට ඇහුම්කන් දීම සඳහා අපිට අනුග්‍රහයක් අද දවසේ දී තිබෙනවා. කරුණාව දී තිබෙනවා. එහෙනම් මම මේ වෙලාවේ ඔබට මම යාඥා කරන්නම් දේව දරුවනේ. ඒ යාඥාව ඔබට අද දවසේ ආශිර්වාදයක් සහ හාස්කමක් සිදු වේවා. ආදර පියාණනි, යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන් අද දවසේ ආත්මික ලෙස යම් කෙනෙක් මේ උදෑසන මේ යාඥාවට ඇහුම්කන් දෙන යම් කෙනෙක් ආත්මික ලෙස.. යම් ආකාරයකට පසුබට වෙලා තිබෙනවද? ආත්මික ලෙස යම් විදිහට ඔවුන් වැටිලා තිබෙනවද? ආත්මික තත්ත්වය මෙතන මෙන් ඉදිරියට උසස් කරගන්න ඔහුට පැහැදීමක් නැතුව තිබෙනවද? අද දවසේ ඔවුන්ගේ ආත්මික ජීවිතය වර්ධනය කරගන්න බැරි තත්ත්වයට ඔවුන් පත් වෙලා තිබෙනවද? ඒවා අවෝසි කරනවා නාසරේ යේසුස් වහන්සේගේ නාමයෙන්. නාසරය යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ බලවන්ත නාමයෙන් අද දවසේ ඔවුන් තුළ මම නව ජීවයක්, නව ගින්නක්, නව ආලෝකයක්, නව එළිදරව්වක්, නව උසස් තලයේ ඇදහිල්ල තුළට ඔවුන් ගමන් කරවන පිණිස මම ආශිර්වාද කරනවා නාසරීය යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ බලවන්ත නාමයෙන්. ඒ තුළින් අද දවසේ ඔවුන් රැකියාවට යන විට ජයග්‍රහණය ලබන්න යනවා. ඔවුන් ව්‍යාපාරයට යන විට ජයග්‍රහණ ලබන්න යනවා. ඔවුන් අද දවසේ ඔවුන් යම් වාහනයක් පදින ගමන්ද ඔවුන් ජයග්‍රාහී ජීවිතයක් ගත කරන්න යනවා. අද දවසේ ඔවුන් අතගසන සියලු දේ සාර්ථක වෙලා ආශිර්වාදමත් වෙනවා නාසරේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ බලවන්තම උතුම් නාමයෙන්. ආමෙන්. හොඳයි මාගේ සහෝදර සහෝදරිය, මේ උදෑසන ඔබට ස්තුතියි. අනර්ඝ ජීවිතයක් ඔබ අද දවසේ බාර අරගෙන ඉදිරියට යන්න යන නිසා, ඒ වගේම අද දවසේ වචනය යාඥාව ඔබට ආශිර්වාදයක් වෙලා ඇති කියලා විශ්වාස කරනවා. ඔබට ආශිර්වාදයක් වුණොත් ඔබ තව යම් අනිත් අයට ආශිර්වාදයක් වෙන පිණිස මේක ඔබට පුළුවන් ෂෙයා කරලා ඔවුන්වද දිරිමත් කරන්නට, මේ ආශිර්වාදමත් උදෑසන ඔවුන්ව යොමු කරන්නට. ඒ වගේම අපේ වැඩසටහන් වලට ඔබ ඇහුම්කන් දෙන්න නරඹන්න කැමති නම් ඔබට පුළුවන් අපගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරමින් බෙල් බටන එක ඔබලා අපගේ මැසේජ් එකට ගිහිල්ලා අපිට මැසේජ් කරන්න. ඒ වගේම ඔබට පුළුවන් අපේ ඉස්සරහින් දිස් වෙන ඒ නම්බරයට ඔබට කෝල් කරලා අපිත් එක්ක සම්බන්ධ වෙන්නට. ඉතින් ඔබට ජේසු පිහිටයි. නැවත අපි හෙට උදේ හමු වෙමු..